මෙම වීඩියෝ මගින් ඔබගේ තාක්ෂණික ගැටලු නිරාකරණයට උපකාරී වූවා නම් ලයික් බටන් එක ක්ලික් කරන්න. අපගේ නවතම තාක්ෂණික වීඩියෝ මගින් ඔබගේ තාක්ෂණික ගැටලු නිරාකරණයට සහ දැනුම වර්ධනයට පහළ ඇති සබ්ස්ක්‍රයිබ් බටන් එක සහ බෙල් ලකුණ ක්ලික් කරන්න. 984 මැෂින් එකේ ප්‍රෙෂර් ෆුට් එක ගේජ් කරන ආකාරය හයිට් එක ඔබට පෙන්වන්නයි අපි මේ සූදානම් වෙන්නේ. මුලින්ම අපි මෙන්න මේ ඇලන් කියන්නේ බුරුල් කරගන්නවා. ප්‍රෙෂර් ෆුට් එක නිවැරදිව කෙලින් අපි තබා ගන්නවා තෝට් ප්ලේට් එකේ සිදුරට සමාන්තර වෙන්න කෙලින්. පස්සේ අපි නීඩල් බාර් එක සම්පූර්ණ පාත් කරලා ප්‍රෙෂර් ෆුට් එක ගේනවා උඩට. ගෙනල්ලා දැන් අපිට පුළුවන් මේක අවශ්‍ය ප්‍රමාණයට පාත් කරන්න. ඔබට පේනවා ඉඩ ප්‍රමාණයක් තියෙනවා මේ ස්ථානයේ. අන්න ඒක නීඩල් බාර් එක ප්‍රෙෂර් ෆුට් එකේ නොවදින්න තියෙන්න ඕනේ. ඒ තියලා අපිට පුළුවන් මේ ඇනේ තද කරන්න.